ආයුබෝවන් දුවේ පුතේ, අද අලුත් දවසක්. අකුරු යාළුවෝ හම්බෙන්න ඔයාලත් එනවා නේද මගෙත් එක්ක යන්න? අද අපි අකුරු යාළුවන්ගෙන් හම්බෙන්න යන්නේ පුතේ. මොකද්ද කියලා දන්නවද? අපි අද හම්බෙන්නේ ස. මොකද්ද පුතේ? ස. ඔයාලට පේනවද පින්තූර ටික? පේනවද මගේ පුතේ? ආ. සංගලේ ස සමනලයගේ ස සරුංගලේ ස සමනලයගේ ස සපත්තුවේ ස සල්මලේ ස. හරි පුතේ, මගේ පුතා අකුරු යාළුවෝ හම්බ වෙන්න යන්නේ සින්දුවකුත් එක්කනේ. ඔන්න පුතේ බලමු මේකට මොකද්ද අපි කියන සින්දුව කියලා. බින්දුව ගත්තා වත්තක් දැම්මා ඉරකුත් මං එව්වා. එක බඩයි තව බඩයි උම්මා එපා මං යනවා. එදා වගේම අපි මෙයාට උම්මා දෙන්නේ නෑ. ආයෙ සැරයක් අපි ලියමු. බින්දුව ගත්තා වත්තක් දැම්මා ඉරකුත් මං එව්වා. එක බඩයි තව බඩයි උම්මා එපා මං යනවා. මේක තමයි සමනලයගේ සල් මලේ සපත්තුවේ ස. මොකද පුතේ? සමනලයගේ සල් මලේ සපත්තුවේ මේක තමයි අපි දන්නවා ස. මොකද පුතේ? සමනලයගේ ස. එකපාරක් සින්දුවක් කියමු. බින්දුව ගත්තා හත්තක් දැම්මා ඉරකුත් මං එව්වා. එක බඩයි තව බඩයි උම්මා එපා මං යනවා. උම්මා එපා මම.